Everyone, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට හැමෝම හොඳින් නේද? අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ වෙඩින් එක දවසේ උදේ වරුවේ මොකද වුනේ කියලා. මට ගෙදරින් සැලූන් එකට පිටත් වෙන්න තිබ්බේ පාන්දර 1ට විතර. මං මේ විදියට තමයි ගෙදරින් පිටත් වුනේ. අද මල් කැකුළ හෙට මුදු සුවඳක් වේවි. මගේ දෝනිත් විකසිත ලොව සරසාවි. රුවැති මලේ විෂ බඹරුන් ගැරකේවි. හරි පරිස්සමෙන් මගේ දුව අනතුරු ඒවි. ඩ්‍රෙසින් එක දැන් පටන් අරන් තියෙන්නේ. ඩ්‍රෙසින් එකෙන් පස්සේ අපි ෆොටෝස් වලට ගියා. ඊට පස්සේ තමයි වෙඩින් ෆන්ක්ෂන් එක පටන් ගත්තේ. ඒ වීඩියෝ එක ඊළඟ ව්ලොග් එකෙන් අරගෙන එන්නම්. Thank you for watching. Bye.